කඩයින් විභාගයක් සමත් නම් සුභපැතුම් ශිෂ්‍යත්ව වෙනුවෙන් අදම අයිතුම් කරන්න ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. නෑ මම කියනවා ලංකාව කියන්නේ සිංහල බෞද්ධයන්ගේ රටක් නෙමෙයි, ලංකාව කියන්නේ ශ්‍රී ලාංකිකයන්ගේ රටක්. ඒ ශ්‍රී ලාංකිකයන්ගේ රටේ බහුතරය සිංහල බෞද්ධ. ඊයේ කොළඹදී පැවති වැඩසටහනකින් අනතුරු මංගල සමරි විරාමාධිවරයා නැවතත් ඔහුගේ ප්‍රකාශය තහවුරු කළා. සමාජවලින් ඔබතුමාට දිගින් දිගටම පහර එල්ල කරන ඔබතුමා නිකුත් කරපු ප්‍රකාශය සම්බන්ධයෙන් ඒ ප්‍රකාශය ගැන මම ඉතාමත්ම සතුටු වෙන ප්‍රකාශයක්. මොකද ඒකේ වැරද්දක් නැහැ. මම නැවතත් කියනවා මේ රජය පිළිබඳ විශ්වාසයක් නැති හින්දා තමයි මේ ජනතාව තාම පාරට බහින්නේ නැත්තේ කියලා චෝදනාව තියෙන මේ ඔබතුමා මොන රූපවාහිනියෙන්ද හිරුද? ඔව්. ආ මම හිතුවා. Thank you. මංගල සමරවීර අමාත්‍යවරයාගේ මෙම ප්‍රකාශයන් සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් පවත්වන්න ඉල්ලා ඒකපද විපක්ෂය නියෝජනය කරන මන්ත්‍රීවරුන් පිරිසක් අද පොලිස් මූලස්ථානයට පැමිණිලා ඉදිරිපත් කළා. මංගල සමරවීර ඇමතුමා ඉන්න ඕනෑම රජයක එතුමා විසින් විවිධ උපක්‍රම භාවිතා කරනවා ඔවුන්ගේ රජය පවත්වාගෙන යාම සඳහා. රජය අපිට සාධාරණ සැකයක් තියෙනවා. සැලසුම් සහගතව මේ විවිධ ජාතීන් අතර ගැටුම් නිර්මාණය කිරීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කරනවාද කියන කාරණාව. එයින්ද මංගල සමරවීර ඇමතිවරයාට විරුද්ධ වහාම පරීක්ෂණයක් කරන්න කියන ඉල්ලීම අපි සිදු කරා. මංගල සමරවීර ඇමතිවරයා එක දවසක් කියනෝ විතරක් නෙවෙයි දෙවනි දවසේ කියන කාරණාව තහවුරු කිරීමක් කරනවා. ඒ කරන කාරණා හරහා මේ රටේ ජාතීන් අතර අසමගිය නිර්මාණය කරන්න හේතු සාධක වෙනවා කියන කාරණාව තමයි අපි කියන්නේ. මෙතර අධිපති ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ප්‍රවෘත්ති සාකච්ඡාවේදීද මංගල සමරවීර ඇමතිවරයාගේ ප්‍රකාශය සම්බන්ධයෙන් අදහස් පළ වුණා. ඇමතිවරයෙක් තියනෝ මේක සිංහල බෞද්ධ රටක් නෙවෙයි. මේ සියල්ලම පීඩණයට පත්වෙච්ච වෙලාවෙක ඇමතිවරු දැනගන්න ඕන එක කාරණයක් මේ වගේ අදහස් ප්‍රකාශ කරාම කුපිත වෙන්න නැති පුද්ගලයන් කුපිත කරනවා. ඒ නිසා මේ தත්ත්වය සම්පූර්ණයෙන්ම මේ ආණ්ඩුව විසින් නැති කරපු தත්ත්වයක්. උඩරට පළාත යටත් කරගන්නකොට ඉංග්‍රීසීන් උඩරට ගිවිසුමක් හැදුවා. ඒ ගිවිසුමේ ප්‍රධාන වාක්‍යයක් තමයි ලංකාවේ බුද්ධ ආගම ආරක්ෂා කරන අය පෝෂණය කරන අය කියලා පිළිගැනීම. ඒකෙන් තමයි ඊට පස්සේ ආපු සේරම ව්‍යවස්ථාවලට බුද්ධ ආගම රාජ්‍ය ආගම වීමට මඟ සැලසුනේ. ඉස්ලාම් දහම වර්ධනයට, ක්‍රිස්තියානි දහම වර්ධනයට, Hindu දහම වර්ධනයට කිසිම ප්‍රශ්නයක් බෞද්ධයන්ගේ තිබුණේ නැහැ. මම ඉතාම කනගාටු වෙනවා අපේ ආණ්ඩුවේ ඇමතිවරයෙක් මේ රටේ ප්‍රධාන ආගම බුද්ධ ආගම නෙමෙයි කියලා තියෙන එක ගැන. ඒක ඉතාම අමනෝඥ ප්‍රකාශයක්. මංගල සමරවීර ඇමතිවරයා කියන්නේ පුංචි බබෙක් නෙමෙයි. නොදන්නාකමට මේ ප්‍රකාශ කරනවා නෙමෙයි. දැන දැනව ප්‍රකාශ කරන ආගම්වාදී තත්ත්වයක් තුළ ප්‍රචණ්ඩකාරී තත්ත්වයක් ඇති එකපාරක් නෙමෙයි දෙවෙනි පාරටත් කියනවා කිව්වා. මම හිතේ තුන්වෙනි පාරක් කියන්න ඉඩ තියෙනවා. දැන් ප්‍රකාශයක් කරනවා මේ තත්ත්වයට යම්කිසි පක්ෂයක් වාව කියන්න ඕන. කන්නඩියාක් ඉස්සරහට ගිහිල්ලා බලන්න කියන මංගල සමරවීර ඇමතිවරයාට කවුද මේ පක්ෂය මොකද්ද කියන එක පිළිබඳ. රට ගැන හැඟීමක් නැත්තම්, ජාතිය ගැන හැඟීමක් නැත්තම්, ඉතින් අනිත් අරුත් ඉෂ්ට වෙලා නැත්තම් රටේ පුරවැසියෙකුට තියෙන වෙන වෙන කාරණා තියෙනවනේ. ඒ කාරණාත් නැත්තම් ළමෙක් ළපටිකුත් නැත්තම්. එතුමා කියන හැට මිහිඳු හාමුදුරුවෝ ලංකාවට වැඩලම නැහැ. මෙතර ශ්‍රී ලංකාව සිංහල බෞද්ධ රටක් නොවන බවට මංගල සමරවීර අමාත්‍යවරයා සිදු කළ ප්‍රකාශය සම්බන්ධයෙන් අදත් විවිධ අදහස් පළ වුණා. අවමංගල නැත්නම් මංගල බුද්ධාගම මුල් තැන දීපු රටක් නොවේ කියද්දී කාදිනලතුමාලා සිත් තියෙන අන්‍යාගමිකයෝ පවා ප්‍රධාන වශයෙන් ප්‍රකාශ කරනවා මේ රට බෞද්ධ රටක්. අපටත් ඒ නිදහස ලැබුණේ, පූජා පවත්වන්න ආශිර්වාදය ලැබුණේ බෞද්ධ ආකල්ප මේ රටේ තියෙන සංස්කෘතිය එක්කලා අපි ජීවත් වෙච්ච නිසා කියලා. අපි කියන්නේ මංගල නැමැති මීහරකට. මේ මීහරකට කියන්නේ හැමදාම හාමුදුරුවන්ට ජාතියට ආගමට නිද්දා කළ කතා කළා. එදා ඉතිහාසයේ කුණුවක් කියට දාන්න යෝජනා කරපු මිනිහා තවත් ප්‍රකාශ කරනවා මේ වගේ මහා වාසනාවන්ත මිනිස්සු මේ රටේ ඉඳගෙන ඇවිල්ලෙන ගින්නට පිදුරු දමමින් ඔත් මේ ප්‍රකාශ කරන්නේ සිංහල දෙමළ මුස්ලිම් අපි ඔක්කොම කාගනිල්ල මොකක් හරි අරමුණක් ඇතුව ඊ යන ගමනක් නැතුව මේ වගේ සමනල ජීවිත ගත කරන මිනිසුන්ට වගකීමක් නැහැ. එතුමාට අපි කියනවා සාමාන්‍ය මිනිස්සෙකුට උගත්කම දෙන්න පුළුවන්, පොතපතේ දැනුම දෙන්න පුළුවන්, බුද්ධිය දෙන්න බෑ. ඒ නිසා මංගල සමරවීර ඇමතිවරයා මේ වෙලාවේදී කරලා තින්නේ මේක සිංහල බෞද්ධ රටක් නෙමෙයි කියලා ප්‍රකාශයක් කළා. තරුණ ජනතාව කිපිලා ඉන්න වෙලාවේ තවත් ගැටුමක් ඇති කර ගැනීම සඳහා අවස්ථාව සලසා දීලා තියෙනවා. ඒ නිසා ආණ්ඩුක අවස්ථා නීතිය උල්ලංඝනය කරමින් කරපු ලද මේ ප්‍රකාශය පිළිබඳව නීත්‍යානුකූලව කටයුතු සිද්ධ කරන්න කියලා අපි ඉදිරි කාලය තුළදී පොලිස්පත්තුමාට ලිපියක් බාර දීමට නැත්නම් පැමිණිල්ලක් කිරීමට බලාපොරොත්තු වෙනවා.